අද අපි කතා කරන්නේ නුවණ ගැන. එහෙම නැත්නම් ප්‍රඥාව ගැන. මිනිසා සතු උතුම්ම සම්පත වන්නේ නුවණ. එහෙම නැත්නම් ප්‍රඥාව. ඥානවන්ත පුද්ගලයාට ඕනම අර්බුදයක් විසඳා ගන්නත් අන් අයගේ ජීවිත ආලෝකමත් කරන්න පුළුවන්. මේ ද්‍රව්‍යමය වස්තුන් වලට වඩා දැනුම එහෙම නැත්නම් ප්‍රඥාව ගොඩාක් අගය කරන්න පුළුවන්. අද අපි කතා කරන්නේ විදුර ජාතකය. දවසක් බුදුරජාණන් වහන්සේ ජේතවනාරාමේ වැඩ සිටින කාලේ භික්ෂුන් වහන්සේලා දන්සභා මණ්ඩපේ රැස් වෙලා බුදුන් වහන්සේගේ ප්‍රඥාව ගැන කතා කරමින් ඉඳලා තියෙනවා. මේ වෙලාවේ බුදුරජාණන් වහන්සේ දන්සභා මණ්ඩපයට වැඩම කළා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට දේශනා කරලා තියෙනවා මමත් පෙරම් පුරාගෙන එන ආත්මයක කුරිරු රටේ දිරිපත් නුවර ධනංජය කෝරව්‍ය රජුගේ ප්‍රඥාවන්ත අමාත්‍යවරයා, ඒ කියන්නේ විදුර අමාත්‍යවරයා ලෙස ජීවත් වුණා. මේ විදුර පඬිතයා කියන්නේ මහා නුවණ තියෙන ධර්ම කතිකේ. කොච්චර ධර්මය දන්නවද කියලා අහුවොත් එතුමා රජුටත් මුළු මහා ජනතාවටත් අර්ථයෙන්ම ධර්මයේ දේශනා කරලා තියෙනවා. තාම දක්ෂ දේශිකෙක් මේ විදුර අමාත්‍යවරයා සත්‍ය ධර්මයේ ගැන සරලව ගැඹුරින් ජනතාවට වටහලා දීලා තියෙනවා. රජුගේ මහා සභාවේදී මේ විදුර අමාත්‍යවරයා සරලව ධර්ම දේශනා කරද්දී රජුගේ ඉඳලා සියලුම ජනතාවගේ සිත් සංසුන් වුණාලු. මේ කාලේ ජීවත් වුණ බ්‍රාහ්මණ කුමාරවරු 4 දෙනෙක් ජීවි ජීවිතය ගැන කලකිරිලා තමන්ගේ තියෙන සියලුම වස්තුන් දන් දීලා හිමාලයට ගිහිල්ලා තපස් රැකලා අෂ්ට සමාපatti පඤ්ඤා අභිඥානය උපද්දවාගෙන රජුරුවන්ගේ උයනට ඇවිල්ලා තියෙනවා. ඒ බව දැනගත්ත මිනිස්සු 4 දෙනෙක් ඒ අයගේ ගෙවල් වලට එන්න කියලා මේ බ්‍රාහ්මණයන් 4 දෙනාට දන් දුන්නලු. ඉතින් මේ බ්‍රාහ්මණයන් 4 දෙනා දානේ වළඳලා එක එක්කිනා විවේක ගන්න එක්කෙනෙක් සක්දෙවිඳුගේ විමානයට ගිහිල්ලා තියෙනවා. තවත් එක්කෙනෙක් ගුරුළු ලෝකේ ගුරුළු වියනට ගියාලු. ඒකට තව එක්කෙනෙක් නාග ලෝකේ බෝවින්දර රජතුමාගේ නාග විමනට ගිහිල්ලා තියෙනවා. තවත් එක්කෙනෙක් රජුරුවන්ගේ උද්‍යානයට ගිහිල්ලා තියෙනවා. ආය පහුවදා දානෙ ගැනීම සඳහා අර මේ මිනිස්සු 4 දෙනාගේ ගෙදරටම ආපහු මේ බ්‍රාහ්මණයන් 4 දෙනා යනවා. මේක පුරුද්දක් විදිහට හැමදාම ඒ බ්‍රාහ්මණයන් ඒ ලෝකවලට ගිහිල්ලා ඇවිල්ලා මේ මිනිසුන්ට කියනවා සක්දෙවිඳු ළඟට ගියේ කෙනා උපාසක මම ඊයේ සක්දෙවිඳුගේ විමානයට ගියා. මේ ලෝකේ ඒ තරම් ලස්සන නැහැ, සැප නැහැ, ධනෙ නැහැ. ඉතින් මේ උපාසකයට හිතෙනවා මට සක්දෙවිඳුගේ ලෝකෙට යන්න තියෙනවා කොච්චර හොඳද. මේ ගැන හිතා මේ මිනිස්සයා දන් දෙනවා. ගුරුළු ලෝකෙට ගිය කෙනා කියනවා ඒ ලෝකේ තියෙන ලස්සන, ඒ ලෝකේ ගොඩාක් සුන්දරයි. හරිම සතුටින් ජීවත් වෙන්න පුළුවන්. මේ ලෝකේ වගේ නෙවෙයි, සැප සම්පත් වලින් ඉතාම ඉහළයි. ඉතින් මේ උපාසකයා ගුරුළු ලෝකේ ඉපදෙන්න ප්‍රාර්ථනා කරමින් දන් දුන්නා. දැන් මේ අතර බෝවින්දර රජතුමාගේ නාග විමනට ගිය තාපසයා කියනවා නාග ලෝකේ තියෙන සැප සම්පත් ගැන කියනවා. මේ උපාසකයා නාග ලෝකයට යන්න ප්‍රාර්ථනා කරමින් දන් දීලා තිනවා. ඒකට රජුරන්ගේ විමනට ගිය කෙනා රජ සැප ගැන වර්ණනා කරනවා. ඒකට මේ බ්‍රාහ්මණයාට දන් දෙන උපාසක මහත්තයා රජ සැප බලාගෙන දන් දීලා තිනවා. මේ උපාසකවරු 4 දෙනාම තම තමන් ප්‍රාර්ථනා කරපු ලෝකවල ඉපදිලා තියෙනවා. එක්කෙනෙක් සක්‍ර දේවේන්ද්‍රයා ලෙස ඉපදුනාලු. අනිත් කෙනා බේනතෙය කියන ගුරුළු රාජ්‍යය වෙලා ඉපදිලා තියෙනවා. නාගලෝකයේ ගැන හිතාගෙන දන් දුන්න කෙනා නාගලෝකයේ වරුණ කියලා නාරජු වෙලා ඉපදිලා තියෙනවා. රජුරුවන්ගේ උද්‍යානයට යෑමට ප්‍රාර්ථනා කරපු උපාසකයා ධනංජය කෝරව්‍ය රජුගේ පුතා වෙලා ඉපදිලා තියෙනවා. එයාගේ නමත් ධනංජය කෝරව්‍ය. ඉතින් මේ රජුරුවන්ගේ අමාත්‍යවරයා වුණේ එහෙම නැත්නම් අග්‍ර පුරෝහිතයා වුණේ විදුර පඬිතුමා. බලන්න හරියට ප්‍රඥාව නැත්තම් නිවන ගැන අවබෝධයක් නැත්තම් සසර ගැන අවබෝධයක් නැත්තම් බලන්න බලවත් චේතනාව මත ඊළඟ ආත්මවලදී උපදින විදිහ කෝරව්‍ය ධනංජය රජතුමා විදුර පඬිතුමාගේ උපදේශ පරිදි පුන් පොහොය දවසට සිල් ගන්නවලු. දැන් විදුර පඬිතුමා තමයි කෝරව්‍ය ධනංජය රජතුමාට ධර්මය ගැන කියලා දෙන්නේ. එතකොට මේ සක්‍ර දේවේන්ද්‍රයාත් මනුස්ස ලෝකෙට ඇවිල්ලා රජතුමා සමග මඟුල් වුණේ සිල් සමාදන් වුණාලු. දැන් මේක දැනගත්ත වේනතෙය කියන ගුරුළු රාජ්‍යය වරුණහා නාරජු සමග මනුස්ස ලෝකෙට ඇවිල්ලා පුන් පොහොය දවසට මඟුල් වුණේ සිල් සමාදන් වුණා.
ඒ කියන්නේ එක් දේවල් ප්‍රාර්ථනා කරමින් දන් දුන්න උපාසකවරු 4 දෙනා එක එක ලෝකවල ඉපදුනා. ඊට පස්සේ මේ 4 දෙනාම එකතු වෙලා රජතුමාගේ මගුල්ලුවේනේ පොයි දවසට සිල් සමාදන් වුණා. සිල් සමාදන් වෙලා ඉවර වෙලා දැන් මේ 4 දෙනාම එකට ඉන්න අවස්ථාවේ මේ අය අතර කතාවක් ඇති වුණා. අපි දැන් එක එක ලෝක වලින් ඇවිල්ලා සිල් ගන්නවා. අපි බලමු කවුරු ගන්න සීලයේද හොඳම සීලය කියලා. නාරජතුමා කියනවා මම ගන්න සීලය තමයි ගොඩක් ප්‍රබල සීලය. ඒකට හේතුව ගුරුලා කියන්නේ අපේ පරම සතුරා. ඒත් මම ගොඩාක් ඉවසගෙන සීලය ආරක්ෂා කරනවා. ඒ කියන්නේ ගුරුල්ලෝ නාගයෝ මරාගෙන කනවනේ. ඒකයි මේ. එතකොට ගුරුල් රජතුමා කියනවා මම තමයි හොඳම සීලය රකින්නේ. නාගය දැක්කම කණ්ඩමයි හිතෙන්නේ. ඒත් මම ගොඩාක් ඉවසගෙන සීලය ආරක්ෂා කරනවා. ඉතින් මම ගන්න සීලය නෙවෙයිද හොඳම සීලය. එතකොට සක්‍ර දේවේන්ද්‍රයා කියනවා මම ගන්න සීලය තමයි හොඳම සීලය. මොකද මගේ දිව්‍ය විමානේ දිව්‍යාංගනාවන් ගොඩාක් ඉන්නවා. ලස්සන දිව්‍යාංගනාවන්. මං ඊයේ සීර මමතක කරලා දිව්‍ය ලෝකේ තියෙන දෙව්ලොව කියන පංචකාම සැප අයින් කරලා සිල් ගන්නවා. ඉතින් මම ගන්න සීලය නෙවෙයිද හොඳම සීලය කියලා අහනවා. ඒතකොට රජතුමා කියනවා මට කියලා වෙනම අන්තපුරයක් තියෙනවා. ඕන තරම් රජ සම්පත් තියෙනවා. මම මේවා සීරම හිතෙන් අයින් කරලා සිල් ගන්නවා. ඉතින් මම ගන්න සීලය නෙමෙයිද හොඳම සීලය. දැන් මේ 4 දෙනාම කියන්නේ තමන් ගන්න සීලයන් හොඳයි කියලා. මේ වෙලාවේ රජතුමා යෝජනාවක් ගෙනාවා. මගේ ළඟ ඉන්නවා විදුර කියලා පඬිතුමෙක්. මෙයා ධර්මානුකූලව හරිම නිවිච්ච හොඳ දැනුමක් තියෙන කෙනෙක්. අපි යාට කියමු බලන්න කවුරු රැක්ක සීලයේද හොඳම සීලය කියලා පහදලා දෙන්න කියලා. බලන්න ඒ කාලේ පවා දෙවියන්ගේ ප්‍රශ්න, නාගයන්ගේ ප්‍රශ්න, මිනිසුන්ගේ ප්‍රශ්න විසඳන් හිටිකම ප්‍රඥාවන්තයා මේ විදුර පඬිතුමා. දැන් මේ 4 දෙනාම විදුර පඬිතුමාගෙන් ඉල්ලීමක් කරා කවුරු රකින්න සීලයේද හොඳම සීලය කියලා පහදලා දෙන්න කියලා. එතකොට විදුර පඬිතුමා කියනවා මේ 4 දෙනාම රකින්න සීලය තමයි හොඳම සීලය. නාරජතුමා කියනවා ඉවසීම උතුම් කියලා. ගුරු රජතුමා කියනවා පමණ දැන කෑම උතුම් කියලා. සක්දිවිඳු කියනවා පස්කම් සැප ඇල්ම නැසීම උතුම් කියලා. රජතුමා කියනවා කිසි දෙයකට ඇලෙන්නේ නැතුව සීලුම් දේවල් අතහැරලා සිටීම උතුම්ම සීලය කියලා. ඉතින් මේ 4 දෙනාගේම සීලය තමයි උතුම්ම සීලය. විදුර පඬිතුමා මෙහෙම කිව්වා. අපිට මේකින් ගත යුතු ගොඩාක් කාරණා තියෙනවා. අපි අඩුම ගානේ සිල් සමාදන් වෙන දවසටවත් ඉවසීම ප්‍රගුණ කරන්න ඕන. හැමදේම කන්න නැතුව ප්‍රමාණයට කෑම ගන්න ඕන. කම්සැප ඇල්ම ඉදාටවත් අමතක කරන්න ඕන. සීලුම දේවල් වලින් ඇලෙන්නේ නැතුව දැඩි අදිෂ්ඨානෙ අපි මේ සිල් ගණ්ඩාව නේද කියලා හිතාගෙන සිල් සමාදන් වෙන්න ඕන. එතකොට තමයි සීලේ ආනිසංස පිහිටන්නේ. දැන් මේ 4 දෙනාටම හරිම සතුටුයි. සක්දිවිඳු සතුටට විදුර පඬිතුමාට දිව්‍ය සලුවක් දුන්නා. ගුරුළු රජතුමා සතුටු වෙලා විදුර පඬිතුමාට මල් මාලාවක් දුන්නා. නාරජු සතුටු වෙලා නාරජුගේ ගිලේ බැඳලා තියෙන මණික් මාලය රජතුමාට දුන්නා. දම්පන්රුල් ලෙස 4 දෙනාම නොඑක් දේවල් විදුර පඬිතුමාට ලබා දීලා තියෙනවා. දැන් මේ 3 දෙනාම හරිම සතුටින් තමන්ගේ ලෝකවලට ගිහිල්ලා තියෙනවා. නාග ලෝකයට ගියේ නාරජුගේ බිරිඳ, ඒ කියන්නේ විමලා නාග කන්‍යාව දැකලා තියෙනවා රජතුමාගේ බෙල්ලේ තිබ්බ මණික නැහැ. මේ විමලා නාග කන්‍යාව රජතුමාගෙන් අහනවා "කෝ රජතුමනි ඔබතුමාගේ බෙල්ලේ තිබ්බ නාගමාණික." ඒකට නාරජු කියනවා විමලා මං මේ මණික මනුස්ස ලෝකේ ඉන්න විදුර කියන පඬිතුමාට දුන්නා. එතුමා හරිම ලස්සනයි. හරිම ප්‍රඥාවන්තයි. ඕනම ප්‍රශ්නයකට බුද්ධිමත් විසඳුම් ලබා දෙනවා. ඊටාම නිහතමානී පඬිවරයෙක්. දැන් මෙතනදී විමලා කන්‍යාව කල්පනා කරනවා මටත් විදුර පඬිතුමාගෙන් ධර්මය ගැන අහගන්න තිබ්බනම්. මෙහෙම හිතලා කල්පනා කරා දැන් මම මොකද කරන්නේ මේකට කියලා. රජතුමාට කිව්වොත් කවදාකවත් මාව මනුස්ස ලෝකෙට කරගෙන යන්නේ නැහැ. ඉතින් මට කවදාවත් විදුර පඬිතුමාගෙන් බණ අහන්න වෙන්නේ. මේකට මම මොකක් හරි උපක්‍රමයක් කරලා විදුර පඬිතුමාගෙන් බණ අහන්න ක්‍රමයක් හදාගන්න ඕන. මෙහෙම මේ විමලා නාග කන්‍යාව කල්පනා කර හිටියා. විමලා නාග කන්‍යාවට හොඳ අදහසක් පහළ වුණා. දැන් මේ විමලා නාග කන්‍යාව ලෙඩ වෙලා වගේ රඟපෑවා. ගොඩාක් අසනීපෙන් ඉන්න විදියට ඇඳට වෙලා නැගිටින්න නැතුව බොහොම අමාරුවෙන් හිටියා. ඉතින් රජතුමා විමලා අසනීප වෙලා ඉන්නවා දැකලා විමලා නාග කන්‍යාවෙන් ඇහුවා "ඇයි මේ අසනීපෙන්? වට ගොඩක් අමාරුද?" විමලා එතකොට කියනවා "රජතුමනි මට ලොකු ආසාවක් ඇති වෙලා ඊගෙන හිතලා මම දැන් අසනීප වෙලා. මට විදුර පඬිතුමාගේ හදවත ඕනි" කියලා කිව්වා. නාරජතුමාට දැන් ලොකු ගැටලුවක්. නාරජතුමා කල්පනා කරනවා කොහොමද විදුර පඬිතුමාව නාග ලෝකෙට එක්කන් එන්නේ? එක් කරගෙන නාවොත් විමලා ලෙඩ වෙයි. ලෙඩ ඇඳෙන් මැරිලා.
කොහොම හරි මම මේ දුලදුක සංසිඳවන්න ඕන. මෙහෙම කල්පනා කළ නාරජතුමා නාරංජුටයි විමලටයි දාව ලස්සන දුවෙක් හිටියා. එයාගේ නම එරන්දති. ඉතින් මේ දුව දැක්කා තාත්තා ගොඩක් කල්පනා කර කර ඉන්නවා. දවසක් තාත්තා ළඟට ගිහිල්ලා ඇහුවා. "ඇයි පියාණෙනි කල්පනා කර කර ඉන්නේ?" ඒතුළු නාරංජතුමා කියනවා, "අම්මට දුලදුවක් ඇති වෙලා තියෙනවා. විදුර කියන පඬිතුමාගේ හදවත ඉල්ලනවා. කොහොමද මම ඒක ගෙනත් දෙන්නේ? දුවට බැරිද කොහොම හරි මනුස්ස ලෝකෙට ගිහිල්ලා විදුර පඬිතුමාගේ හදවත අරන් එන්න." තාත්තගේ ඉල්ලීම අහක දාන්න බැරි එරන්දති කුමරිය අම්මා ළඟට ගිහිල්ලා කිව්වා, "අම්මේ බය වෙන්න එපා. මම කොහොම හරි විදුර පඬිතුමාගේ හදවත ගෙනල්ලා දෙනවා." මෙහෙම හිතලා මේ එරන්දති කුමරිය මනුස්ස ලෝකෙට ගියා. මනුස්ස ලෝකෙට ගිහිල්ලා ගොඩාක් ලස්සනට ඇඳගෙන සිත් ඇඳගන්නා සුළු ඇඳුම් ඇඳගෙන සුවඳ පැන් වලින් නාලා කන්දක් උඩ නැගලා සින්දු කීමින් නටන්න ගත්තා. විදුර පඬිතුමාගේ හදවත ගෙනල්ලා දෙන ඕන කෙනෙක් එක්ක මම විවාහ වෙනවා. එහෙම කියා නටන්න පටන් අරන් තියෙනවා. මෙතනින් ගිය පූර්ණ කියන යක්ෂ සෙන්පතිය එරන්දති කුමරියෝ දැකලා ආදරයක් ඇති වෙලා තියෙනවා. මොකද එරන්දති කුමරිය ගොඩක් ලස්සනයිනේ. එහෙම අදහසක් පහළ වෙන්න හේතුව පූර්ණ කියන යක්ෂයාගේ බිරිඳ වෙලා මීට පෙර ආත්මයක එරන්දති කුමරිය ඉඳලා තියෙනවා. ඒක නිසා තමයි එකපාරටම වෙන් කරන්න බැරි ආදරයක් ඇති වෙලා තියෙන්නේ. මේ දෙන්න ආදරෙන් බැඳිලා එරන්දති කුමරිය පූර්ණ කියන යක්ෂ සෙන්පතියට මෙහෙම කියනවා, "අපි දැන් යන්න ඕන නාරජ මුණ ගැහෙන්න. එයත් එක්ක කතා කරලා අපි විවාහ වෙමු." මේ පූර්ණක කියන යක්ෂ සෙන්පතියත් එක්ක කරගෙන එරන්දති කුමරිය නාගලෝකයට ගියා. දැන් මේ පූර්ණක යක්ෂයා රජුට කියනවා, "ඔබතුමාගේ දිනේට මම ගොඩක් කැමතියි. මට ඇයව සරණ පාවලා දෙන්න" කියලා ඉල්ලීමක් කරා. එතකොට නාරජතුමා කියනවා, "මගේ බිරිඳගේ ලොකු ආසාවක් තියෙනවා. ඒක ඉෂ්ට කරොත් මම මගේ දියණියව සරණ පාවලා දෙනවා." එතකොට පූර්ණක යක්ෂයා රජුට කියනවා, "කියන්න රජතුමනි, මම ඕනම දෙයක් කරලා දෙන්න." එතකොට රජතුමා කියනවා, "විදුර පඬිතුමාගේ හදවත ගෙනත් දෙන්න. එහෙම කළොත් මගේ දියණියව සරණ පාවලා දෙනවා." දැන් පූර්ණක යක්ෂයා කල්පනා කරා, දැන් මම කොහොමද විදුර පඬිතුමාගේ හදවත ගෙනල්ලා දෙන්නේ? මේක කොහොම හරි කරන්න ඕන. මොකද මම කොහොම හරි එරන්දතිව සරණ පාවා ගන්න ඕන. මෙහෙම හිතලා මනුස්ස ලෝකෙට ගියාලු. දැන් මේ පූර්ණක යක්ෂයා මිනිස් වේශයක් අරගෙන ඇවිල්ලා රජතුමාව කොහොම හරි කැමති කරවා ගත්තොත් විදුර පඬිතුමාව නාග ලෝකෙට අරයි යන්න පුළුවන්. එහෙම හිතලා රජතුමත් එක්ක සූදු කිලින්න ගියා. දැන් පූර්ණක හිතනවා සූදුවෙන් රජතුමාව පැරද්දුවොත් රජතුමාගේ මාර්ගයෙන් විදුර පඬිතුමා නාග ලෝකෙට අරගෙන යන්න පුළුවන් කියලා. පූර්ණක යක්ෂයා මිනිස් වේශයක් අරගෙන රජ්ජුරුව සූදු කෙලින වෙලාවට මේ පූර්ණකත් සූදු කෙලින්න ගියා රජ්ජුරුවත් එක්ක. දැන් රජ්ජුරුව පෙරදුනා සූදුවේ. රජතුමා කිව්වා, "ඕන දෙයක් ඉල්ලන්න. මම ඕනම දෙයක් දෙන්න." පූර්ණකටත් හොඳම අවස්ථාව මේක. පූර්ණක කල්පනා කරා, දැන් විදුර පඬිතුමාව ඉල්ලන්න ඕන. මෙහෙම හිතලා මට විදුර පඬිතුමා වුණ නාග ලෝකෙට අරන් යන්න. දැන් රජ්ජුරුවන්ට කරගන්න දෙයක් නැති වුණා. රජුන්ට දුක හිතුණා. ඔට්ටුවෙන් පෙරදිච්ච නිසා විදුර පඬිතුමාව දීලත් බෑ. විදුර පඬිතුමා නැතුවත් බෑ. මේ ගැන හිතින් දුක් වුණා. දැන් රජතුමා විදුර පඬිතුමා ළඟට ගිහිල්ලා කියනවා, "මට අන්තිම වතාවට බණ කතාවක් කියලා දෙන්න" කියලා විදුර පඬිතුමාගෙන් ඉල්ලුවා. මේ වෙලාවේ විදුර පඬිතුමා කියනවා, "ගිහි ගිහි ජීවත් වෙනවා නම් අනුන්ගේ බිරිඳන් එක්ක අනාචාරය හැසිරෙන්න බෑ. එතකොට ජීවිතේම ගින්දර. ආහාර ලැබුණොත් තනියම කන්න එපා. බෙදාගෙන කන්න. වෙන දේවල් ඉගෙන ගන්න ගමන් පින්පව් ධර්මයක් ලබන ආත්මය සඳහා ඉගෙන ගන්න. ඕනෑම වැඩක් කරන්න පන්සිල් පද 5 කඩා ගන්න නැතුව. කුසල් දහම් වල උපමාව යෙදෙන්න. හැම වෙලාවෙම කෑ ගහගෙන කේන්ති අරගෙන ඉන්න එපා කිව්වා. මිහිරි වචන කතා කරන්න කිව්වා. මිතුරන්ට උදව් කරන්න කිව්වා. අනිත් අය සමග බෙදා හදාගෙන කන්න කිව්වා. මෙහිම කියලා විදුර පඬිතුමා පූර්ණක යක්ෂයත් එක්ක නාග ලෝකෙට යන්න පිටත් වුණා. මේ වෙලාවේ රජතුමා ඇතුළු මිනිස්සු ශෝකයටපත් වුණා. මිනිස්සු විදුර පඬිතුමාට යන්න එපා කියලා කෑ ගැහුවා. ඇඬුවා. ඒත් ඉතින් මේ පොරොන්දුවන්නේ. ඒක නිසා විදුර පඬිතුමාට පූර්ණක යක්ෂයත් එක්ක යන්න සිද්ධ වුණා. දැන් පූර්ණක යක්ෂයාගේ අදහස උනේ විදුර පඬිතුමා අසුපට තියාගෙන කාල පරතයට ගෙනියලා විදුර පඬිතුමාව මරලා හදවත අරගෙන නාග ලෝකෙට යන්න. දැන් පූර්ණක සෙන්පතියා පඬිතුමාව කාල පරතයට ගෙනිච්චා. ගෙනියලා ඉවරලා හදවත ගන්න හැදුවා. උහුට කඩුවෙන් කොටන්න හැදුවා. නොඑක් ක්‍රම වලින් පඬිතුමාව මරන්න හැදුවා. ඉතින් මේ පඬිතුමාගේ ගුණ බලයෙන්
කිසිම හානියක් වුණේ නැහැ. දැන් විදුර පඬිතුමා පූර්ණක යක්ෂයාට කියනවා මම කියන ධර්මය අහලා ඊට පස්සේ මාව මරලා හදවත තරන් යන්න. ඉතින් මේකට පූර්ණක යක්ෂයා කැමති වුණා. දැන් පූර්ණක යක්ෂයා පඬිතුමාගෙන් බණ ඇහුවා. පඬිතුමා පූර්ණක යක්ෂයාට ධර්මයේ දේශනා කරන අතර පූර්ණක යක්ෂයාගේ කෝපය නැතුව ගියා. ඒ වෙලාවේ විදුර පඬිතුමා ගුණවත් බව, සත්‍ය, ධර්මය ගැන පූර්ණක සෙම්පතියට කියලා දුන්නා. පඬිතුමාගේ හදවත කියන්නේ වෙන මුකුත් නෙවෙයි. එතුමාගේ ධර්මයේ බව පූර්ණක යක්ෂයා තේරුම් ගත්තා. තමන් කළ වරදට විදුර පඬිතුමාගෙන් සමාව ඉල්ලුවා. පූර්ණක සෙම්පතියා දැන් විදුර පඬිතුමාගෙන් ඉල්ලීමක් කරනවා. නාගලෝකයට ගිහිල්ලා විමලා දේවියට ධර්මයේ දේශනා කරන්න කියලා. ඉතින් විදුර පඬිතුමා නාගලෝකයට ගිහිල්ලා නාරජුටයි විමලා දේවියටයි ධර්මයේ දේශනා කළා. විදුර පඬිතුමාගේ ධර්මය අහලා ඒ කට්ටිය තෘප්තිමත් වුණා. විදුර පඬිතුමාගේ නුවණ නිසා පූර්ණකට එරන්දති කුමරිය විවාහ කරගන්න ලැබුණා. අවසානයේ පඬිතුමා මනුස්ස ලෝකයට ඇවිල්ලා රජතුමාට රටවැසියන්ට ධර්මයෙන් උපදෙස් දෙමින් ජීවත් වුණා. දැන් මේ විදුර ජාතක කතාවෙන් අපිට ගත හැකි වටිනා පාඩම් කීපයක් තියෙනවා. පළවෙනි එක නුවණෙහි අගය. විදුර පඬිතුමාගේ නුවණ ධර්මයේ දේශනා කිරීමේ හැකියාව ඔහුගේ ජීවිතේ බේරගන්න ප්‍රධානම සාධකය වුණා. මිනිසා සතු උතුම්ම සම්පත වන්නේ මේ නුවණ. එහෙම නැත්නම් ප්‍රඥාව. ඥානවන්ත පුද්ගලයාට ඕනම අර්බුදයක් විසඳා ගන්න අන් අයගේ ජීවිත ආලෝකමත් කරන්න පුළුවන්. මේ ද්‍රව්‍යමය වස්තුන් වලට වඩා දැනුම ප්‍රඥාව තමයි ගොඩක් වටින්නේ. තණ්හාව සහ සූදුව පුද්ගලයෙකුට සහ සමාජයට ඇතිවන භයානක විපත් දෙක තමයි මේ තණ්හාව හා සූදුව. ඒකෙන් Tamanට තියෙන වටිනාම දේවල් පවා විනාශ වෙලා යනවා. සීලය සහ ධර්මිෂ්ඨ ජීවිතය කියන්නේ අවියාවද වලින් පවා ආරක්ෂා කරගන්න පුළුවන් විශාලතම බලවේගයක්. සත්‍ය කියන එක අවසානයේ ජය ගන්නවා. ආශාවන් නිවැරදිව තේරුම් ගැනීම. සමහර වෙලාවට අපි ආශා කරන දේ හරියටම තේරුම් ගන්න නැතුව වැරදි ඉලක්ක වලට යනවා. අපේ සැබෑ අවශ්‍යතාවය නිදහස, සතුට, තෘප්තිය තේරුම්ගෙන ඒ සඳහා උත්සාහ කිරීම වැදගත්. නුවණෙහි අගය. විදුර පඬිතුමාගේ නුවණ නිසා ඔහුගේ ජීවිතේ බේරගන්න ප්‍රධානම සාධකය වුණා ධර්මයේ. ධම් දෙසීම නාරංජින්ගේ සැබෑ ආශාව තේරුම් ගැනීම තුලින් ඔහුගේ ජීවිතයේ තිබුණු තර්ජන සම්පූර්ණයෙන්ම ඉවත් වුණා. ඒ කියන්නේ මේ නුවණ ප්‍රඥාව ගැන. මෙවැනි තවත් අපූර්ව තොරතුරු දැනගන්න අපේ නාලිකාව subscribe කරන්න අමතක කරන්න එපා.